ආයුබෝවන් පරීක්ෂකයන්, අද අපි ඔබට ඉතා කනගාටුවෙන් මෙම පුවත දැනුම් දෙන්නෙමු. මේ ඉතාමත් කනගාටුදායක පුවතක්. මෙම පුවත් අපි ඔබ සමග බෙදා ගැනීමි. මේ අපි සැමටම ඉතා විශාල හා වේදනාකර පුවතක්. මෙම පුවත අස ඇයගේ ආදරණීය රසිකයන් දැඩි ශෝකයට පත්ව ඇති. මේ අපි සැමටම විශාල කම්පනයක් වන අතර ඇයගේ ආදරණීයන්ට එය ඊටත් වඩා වේදනාකර වී. ශූර ලංකාවට ඉතා විශිෂ්ට කලා ශිල්පිනියක් අහිමි වී ඇති. හදවත ස්පර්ශ කළ එම සුන්දර හඬ සිදු කාලෙක වීම නිහඬ වී ඇති. ඔබ අපගේ නාලිකාවට අලුත් නම් ඉදිරියේදී අපි පළ කරන සියලුම වීඩියෝ පහසුවෙන් නැරඹීමට අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. කිසිදු හඳුන්වීමක් අවශ්‍ය නොවන ශ්‍රී ලංකාවේ ප්‍රසිද්ධ ගායිකාව මැරියලා ගුණතිලක දැන් අපි අතර නොමැත. ඇයගේ මధుර හඬින් ලක්ෂ සංඛ්‍යාත ජනතාවගේ හදවත් ජයගත් ඇයගේ මතකය සිදු කාලෙකම ජීවත් වන ඇති. ඇයගේ ගීත සහ කළ නිර්මාණ ඉදිරි පරම්පරාවන්ටද වටිනා උරුමයක් ලෙස ඉතිරි වනු ඇති. ඇයගේ ආදරණීය පවුලේ අයට, මිතුරන්ට සහ සියලු රසිකයන්ට අපගේ ගැඹුරු ශෝකය පළ කිරීමු.